සුබ දවසක් කියලා පිළිගන්නවද මාස්ටර්ල්ක YouTube channel එකට. ඉතින් අද වීඩියෝ එකෙන් කරලා තියෙන්නේ ඕගොල්ලන්ට ඕගොල්ලෝ මොකක් හරි ෆයිල් එකක් share කරද්දී extender එහෙම නැත්නම් sharing ලා වගේ මොකක් හරි app එකක් කරා තමයි share කරන්නේ. ඉතින් එහෙම නැත්නම් Bluetooth තමයි. ඉතින් Bluetooth වලින් ගොඩක් කට්ටිය share කරන්න අකමැති. මොකද Bluetooth වල වේගය ගොඩක්ම අඩුයි. ඉතින් අද මම ගෙනල්ලා තියෙනවා කිසිම ඇප් එකක් නැතුව ඔයගොල්ලන්ගේ ෆෝන් එකෙන්ම තව ෆෝන් එකකට ෂෙයා කරන්න පුළුවන් විදියක් ගැන. ඉතින් මේ වීඩියෝ ඔයගොල්ලෝ ගොඩක් දෙනෙක් දන්නේ නැතුව ඇති. මේක අලුතෙන් එන ෆෝන් වලට විතරයි එන්නේ. 6.0 කියන version එකෙන් උඩ තියෙන ෆෝන් වලට සහ Android ෆෝන් වලට විතරයි මේක දැනට රිලීස් කරලා තියෙන්නේ. ඉතින් වීඩියෝ එකට ගිහලා බලමු මේ වැඩේ කරගන්නේ කොහොමද කියලා. ඉතින් මතක ඇතුව අපේ channel එකට අලුත් කෙනෙක් නම් මතක ඇතුව subscribe button එක ඔබලා notification on කරලා තියාගන්න. හරි ඔයගොල්ලන්ට පේනවා ඇති මේ නියර්බයි ෂෙයා කියලා එකක් තියෙනවා. ඉතින් මේකෙන් තමයි මේ අද මේ වැඩේ කරන්න හදන්නේ. ගොඩක් කට්ටියක මේක notification panel එක එනවා. එහෙම ආවේ නැති කෙනෙක් ගෙන තියෙනවා නම් ඒක අනිවාර්යෙන් setting වල තියෙනවා. එහෙමනම් setting වලින් add කර ගන්න ඕනේ. ඉතින් ඒක උඩ click කරන් ඉන්න. ඊට පස්සේ මෙහෙම ඇතුළට යනවා. ඇතුළට ගියාට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඇති මේ data කියලා එකක් තියෙනවා. ඉතින් data කියන එක උඩ touch කරගන්න. හරි එහෙම touch කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට option එකක් Wi-Fi only අනිත් එක without internet කියලා. ඉතින් ඕගොල්ලෝ මේ internet කියන එකට without internet කියන එකට ටික් එක දාගෙන update කියන එක දෙන්න. මෙහෙම කරගත්තට පස්සේ ඕගොල්ලෝ මේ ස්ටෙප් ටික අනිත් ෆෝන් එකෙත් කරන්න ඕනේ. ඉතින් මෙහෙම කරාට පස්සේ ඕගොල්ලන්ගේ ෆෝන් එකෙන් ෂෙයා කරන්න පුළුවන් විදිහට ඔක්කොම සෙටින් හදාගෙන ඉවරයි. ඉතින් මම ඔයාලට ෂෙයා කරන හැටි පෙන්නන්නම්. ඉතින් මම මෙහෙම ෆොටෝ එකකට ගිහිල්ලා ඒක ෂෙයා කරන්න nearby share කියන ඔප්ෂන් එක තෝරගන්නවා. හරි එහෙම තෝරගත්තට පස්සේ turn on දෙන්න ඕනේ. turn on දුන්නාට පස්සේ okay කරන්න. okay කරාට පස්සේ ඔයා තව කෙනෙක්ගේ device එක ඒක on කරලා තියෙනවා නම් ඒක නිකන් අර නිකන් on Bluetooth on කරනවා වගේ on කරන්න. ඔයාට මේ මෙතන ඔයාට එයාගේ ෆෝන් එක පෙන්වනවා. එතකොට ඒක click කරාට පස්සේ එයාට ඒක send වෙනවා. මේක ගොඩක් සංකීර්ණ නෑ, සරලයි. මේක ඔයගලන්ට කරගන්න පුළුවන්. හරි මම හිතනවා මේ ක්‍රමය ගොඩක් කට්ටිය දන්නේ නැතුව ඇති කියලා. මොකද මේ ක්‍රමය ගොඩක් ෆෝන් වල hide වෙලා වගේ තියෙන. ඉතින් ගොඩක් කට්ටිය දන්නේ නැහැ. මේක අලුත් ෆෝන් වල එන හින්දා කොහොමද දන්නේ නැතුව ඇති. ඉතින් මේ ක්‍රමෙන් share කරලා බලන්න ඔයගොල්ලන්ට app පාවිච්චි කරන්න ඕනෙත් නැහැ. හරි එහෙනම් වීඩියෝ වටිනවා කියලා හිතනවා යාළුවන්ට බෑ share කරන්න. අපේ FB page එක like එකක් දාලා එකතු වෙන්න. WhatsApp group එක තියෙනවා. ඒකට එකතු වුණොත් අහන්න පුළුවන්. ඔයාට ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති දේවල් තියෙනවනම් අනිවාර්යෙන් අපෙන් අහන්න පුළුවන්. මේ වීඩියෝ එකේ මොකක් හරි දැනක් තේරුන්නේ නැති වුණොත් අනිවාර්යෙන් WhatsApp group එකට join වෙලා ඒකෙන් ඔයාට තේරෙන්නේ නැති ප්‍රශ්නයක් තියෙනවා නම් අහන්න. හරි තව දෙයක් කියන්න ඕනේ. ඔයා මේ මගේ වීඩියෝ එක පළවෙනි වතාවට නම් බලන්නේ පහළ තියෙන subscribe button එක ඔබලා අපිව subscribe කරන්න. එතකොට ඔයාට ඉස්සරහට දාන වීඩියෝත් ඕගොල්ලන් ගාවටම ගෙන්න ගන්න පුළුවන්. හරි එහෙනම් මේ වගේ වීඩියෝ එකකින් නැවත හමු වෙමු.